අම්බපාලි ගණිකාව කල්ප 30ක් ගණිකාවක් වෙලා ඉපදුනේ. හේතුව රහත් මෙහෙණින් වහන්සේ නමක් සමග ප්‍රදක්ෂිණා කරනකොට චෛත්‍යයක්, වයසයි මෙහෙණින් වහන්සේට අරහන්ත වාදයෙන් දෝෂාරෝපණය කරනවා චෛත්‍ය මළුවේ වැටිලා තිබ්බ සෙම ගුලියක් දැකලා. කොහොමද කියන්නේ? කවුද මේ සෑ මළුවේ සෙම හලපු වේසි කියලා බනිනවා. එක වචනයයි. කොච්චර කාලයක් විපාක දුන්නද? කල්ප 30ක් ගණිකාවක් වෙලා ඉපදුනේ. කල්ප 30ක්. දැන් මේ අම්මලා කියලා තියෙන්නේ කුණුහරුප එකට ඔච්චරද? දියලපේ දායකයෝ නම් කුණුහරුප කියලා නැතුව ඇති. මං හිතන්නේ බොහෝ තැන්වල එහෙමයි. එක වචනයයි කිව්වේ..